අපේ දැන් සාකච්ඡාව යන්නේ මේ ලෝක ප්‍රචලිත මාර්ගඵලලාභීන් කියන එකනේ. ඒකෙදි දැන් ඔය කියන එක එක්කෙනාගේ මට තියෙන්නේ අර මට තේරෙනවා ඒගොල්ලෝගේ සමානකම. ඒගොල්ලෝගේ අර ඉතා ගැඹුරින් එක ගැන දැනගෙන කතා කරනවා කියන එක. හැබැයි දැන් මම දැන් අද ගේන්නේ අපි මේ ජෝසප් ගෝල්ස්ටීන් කියලා. මේ ජෝසප් ගෝල්ස්ටීන් කියන කෙනාව මම අඳුනගත්ත කියන්නේ මේ පර්සනලි මම තාම දැකලා නැහැ එයාව. නමුත් මම නිව්සීලන්තේ ඉන්න කාලේ ඔය එයාගේ ටේප් එකක් හම්බෙලා තමයි ඒක ඇහුවාම තමයි මට තේරෙන්නේ මෙයා හරිය හොඳට කතා කරනවා. හොඳට විස්තර කරනවා කියලා. ඇත්තටම නිකන් මම නිකන් මුලින්ම මේ පැත්තෙන් වෙස්ටර්න් මේ වර්ල්ඩ් එකේ දැන් ප්‍රචලිත තියෙන බුද්ධ ආගම ෆලෝ කරන්න පටන් ගත්තේ මෙයාගෙන් කියලා කිව්වත් වැරදි නෑ. මොකද මෙයාගේ ටේප් එක ඇහුවම තමයි මට තේරෙන්නේ මෙයා හොඳට කතා කරනවා. මෙයා හරියට විස්තරේ කියනවා කියලා. මොකද මේ ජෝසප් ගෝල්ස්ගේ චින්තකයන් දන්නවා. එයාගේ තියෙනවා මේ එක ඒ සර්මන් කියපු විස්තර මම හිතන්නේ 800 ගානකට රෙකෝඩින් තියෙනවා. අර ධම්ම සීට් කියලා තියෙනවා මේ ධම්ම සීට් කියලා මේ වෙබ්සයිට් එකේ ඒකට ගියාම බලතැගේ ජෝසප් ගෝල්ස්ටයින් කියලා ගිහුවම තියෙනවා දිගටම. මොකද එයා මේ ඇත්තටම හොඳට එක්ස්ප්ලেইন කරනවා මේ බුද්ධ ආගමේ කියන්නේ ත්‍රිපිටකයේ තියෙන ඒවා හරියට අරගෙන. ඒ කියන්නේ දැන් එයා සතර සතිපට්ඨානය ගැන බොහොම ඩීටේල් එක්ස්ප්ලেইন කරනවා මේ එයාගේ එක්ස්පීරියන්ස් උත් එක්ක මේ එයාගේ ඒකට සතර සතිපට්ඨානය තියෙනවා මම හිතන්නේ වෙන් කරලා මේ රෙකෝඩින් 45ක් විතර. ඒ හැම එකක්ම පැයක විතර රෙකෝඩින් එක. ඉතින් මේ සුමානේ අපි කරේ අර මේ වියට්නාම් ආම්දුරුව අර ටිට්නට්හාන්ගේ කතාවනේ. දැන් ඒකෙදිත් අපි කතා කරේ දැන් ඒක ආගමේ එක ඒ කියන්නේ ඒක සෙන් ආගමේද වියට්නාමීස්ද තායිලන්තේද ඒවා කියලා එහෙම විශේෂයක් නැහැ. අන්තිමට එනකොට එන්නේ අර ගුරුරත්න හඳුර අර ඊට ඉස්සෙල්ලා සුමානේ අපි කතා කරනකොට කිව්වා වගේ අර සිල්වර් ලයින් එක අපි චතුරාර්ය සත්‍ය කියන එක තමයි ඔක්කොම කතා කරන්නේ. දැන් මෙයාත් ගොඩක් ඒක ගැන කතා කරනවා. මෙයා ගොඩක් මේ ලංකාවේ මේ කියන්නේ හැමතැනම ගිහිලා දිනවා. මෙයා මුලින්ම මෙයා කතා කරන්නේ මෙයා ඉන්දියාවේ ගිහිල්ලා මුනින්ද්‍රජී කියලා එයාගේ ගුරුවරයෙක් හිටියා කියලා. එයාත් එක්ක තමයි මේ ගොඩක් මෙයා භාවනා කරේ අර මේ කියලා. අනිත් එක මෙයා තව විස්තර කරනවා ඒ පැත්තේ හිටපු අය ගැන. මේ අපි ඉස්සෙල්ලා මෙයාගේ පොඩි අර එයා අනිත්‍යව රෙකග්නයිස් කරන මේකක් මට කරන පොඩක් දාලා ඒක අපි ඒකෙන් පටන් ගමු කියලා. බුද්ධ ආගමෙන් තියෙන ප්‍රයෝජනේ ලැබෙන එක ගැන කතා කරන එක තමයි මෙතන තියෙන්නේ. පොඩ්ඩක් අහමු බලන්න. But what we do, how we act, the way we speak, has an effect not only on other people but on our own minds. So we are creating moment to moment our own inner mental environment. And this is the environment we inhabit in our lives. When we understand this, we begin to take more responsibility for our actions, for our speech, for our thoughts, what we choose to give energy to, what we choose to let go of, because we realize that our own happiness depends on this awareness. ඔය කිව්වේ අර ඇත්තටම අපේ සංවරකම අපේ ඒ සීල සමාධි ප්‍රඥා කියන එකම තමයි අර සංවරකම අපේ ඇති වෙනකොටම අපිට දැනෙනවා කියලා මේ ඇත්තටම අපි කොහොමද ජීවත් වෙන්න ඕනේ අපේ අධ්‍යාත්මික කොයිතරම් සැහැල්ලුවෙන් තියාගන්න ඕනේද කියන එක දැනෙනවා කියලා. ඒක තමයි මේ මම සාරාංශ කරලා කිව්වේ. මේ ඊට පස්සේ මේ ටික තමයි තව වැදගත්. You're probably familiar with this Vietnamese Zen master, mindfulness master Thich Nhat Hanh. ඒ කිව්වේ අර මේ ඔයගොල්ලෝ දන්නවද නේද කියලා අර මේ කියන්නේ වියට්නාමීස් මේ mindfulness master කියලා කිව්වේ. ඒ කියන්නේ වියට්නාමීස් ඒකේ අර සීල සමාධි ප්‍රඥා සමාධිය ගැන බොහොම ප්‍රබලම එක්කෙනෙක් තමයි යා කියලා කිව්වේ මේ Thich Nhat Hanh. මේ යාගෙන තමයි අපි කියසුමානේ කතා කරේ. මේ යා කියන දෙයක් ගැන මම මෙතන හොඳට කියනවා. He had a wonderful expression. He said, Buddhism is a clever way to enjoy life.
Happiness is available. Please help yourselves to it. දැක්කද එයා කිව්වේ මේ බුද්දිසම් කියන එක බුද්ධ ආගමේ තියෙන එක මේ බුද්ධ ආගම කියන එක තියෙන්නේ මේ ක්‍රමවේදයක් සන්තෝෂයෙන් ඉන්න පුළුවන්. ඒ සන්තෝෂයෙන් ඉන්න පුළුවන් ක්‍රමවේදය පාවිච්චි කරන්න කියන එක තමයි කිව්වේ help yourself කියලා කිව්වේ. ඒක පාවිච්චි කළා මේ තමයි සන්තෝෂ වෙන්න. ඒ කියන අර පාතේ තමයි යා මේ කිව්වේ අර මේ ඒ කියන මේ කෝට් එක තමයි කිව්වේ ඒක කියන්නේ කියලා තියෙන්නේ අර තික්නට්ටාන් කියන්නේ අර හාමුදුරුවෝ අපි කියසුමානේ අර කතා කරලා වියට්නාමි හාමුදුරුවෝ කිව්වා කියන එක තමයි. දැන් එතන කියන්නේ මේ අපේ මේ අතරම බෞද්ධ ධර්මයේ කියන එක තියෙන්නේ මේ අපේ ජීවිතයේ සතුටින් තියාගන්න. නැතුව දුක් විඳින්න නෙමෙයි. ඒකයි බුදුහාමුදුරුවෝ දුක ගැන වැඩිපුර කිව්වේ. දුක ගැන වැඩිපුර කියලා කිව්වේ ඒක හරියට අඳුරගත්තොත් අපි දුකෙන් එළියට යනවා. එතකොට සන්තෝෂයෙන් ඉන්නවා. ඒක තමයි මේ කිව්වේ help yourself. ඔයාලට පුළුවන් ඒක මේ එළියට ගන්න. ඒක තමයි තින්රන්හාන් මේ කිව්වා කියන එක තමයි මම කිව්වේ. Happiness is available, and we can help ourselves to it if we are mindful about what we're doing. එයා කිව්වේ දැන් කියන්නේ සන්තෝෂය කියන එක ඕන available එක ඕන තියනවා ගන්න. අපිට ඒක මේක මුක්ති විඳින්න පුළුවන්. අපි අපේ අභ්‍යන්තරයේ අධ්‍යාත්මය අපි ඒක ගැන හරියට අඳුරගත්තොත්. ඒක තියෙන තැනන් හරියට අඳුරගත්තොත් කියන එක. ඔක තමයි මම ඔය මෙතනින් මට මෙයාගේ මේ කතාවේ මම ඔය ඉෂුට් විතරයි මම මෙතන දැන් දාන්න හිතන් හිටියේ. වෙන මොකුත් තියනවද ඔයාලට හිතෙන මේ චින්තක නැත්තම් අපි යමු අනිත් එකට. ඕකේ අර මට මේ ඒ කියන්නේ වැදගත් කියන්නේ එයා කියපු එකේ වැදගත්කම තමයි දැන් එහෙම අපේ සංවරකම හදාගත්තම ඒක අපිටම ප්‍රයෝජනයි කියන එක තමයි මෙයා කිව්වේ. ඒ කියන්නේ මේක වෙන දෙයක් වෙනුවෙන් නොකලත් අපිට සතුටින් ඉන්න ඒකම උපකාර වෙනවා කියන එක. ඒක තමයි හරියට වැදගත් වෙන්නේ. ඔය වැදගත් තැන එතන. ඔව්. ඒ කාරණේ අපි මෙතන ඉන්න ක්‍රවුඩ් එකට සාමාන්‍ය කෙනෙකුට ඕකේ සාමාන්‍ය අපි දන්නවා අපිට පුරුදුනේ අපේ අධ්‍යාත්මයේ අපි සසල වුණාට පස්සේ ඒක ලැබෙන සන්තෝෂය කියන එක අපි සන්තෝෂය කියලා නම් කරේ නැති වුණාට ඒ සැහැල්ලුව අපිට දැනෙනවා නේ. ඔව් ඒ විතර නෙමෙයි සාමාන්‍ය ජීවිතයේදී ඉන්ද්‍රිය සංවරයෙන් ලැබෙනවා සතුටක් කියන එක. ඒ කියන්නේ නිවන ගැන එයා කතා කරේ නැහැ. එයා කියන්නේ ඇත්තටම සතුටින් ඉන්න ඉන්ද්‍රිය සංවරය කරගන්න. ඔව් ඒක තමයි. Is like the flow of phenomena, the flow of experience, the impermanent flow of what's happening. If we're holding on to any experience, it's going to be the cause of rope burn, of suffering, because everything in its nature is changing. And so if we're holding on to our body being a certain way, or if we're holding on to wanting our mind states to a certain way, or emotions to be a certain way, the more we hold on, the more we suffer. මේ කිව්වේ අර උත්තරයක් දෙන ගමන් මේ කියන්නේ මේ අපි ඔක්කොම දන්න ප්‍රින්සිපල් එක තමයි බුදුහාමුදුරුවෝ කියපු ප්‍රින්සිපල් එක මට විස්තර කරලා කිව්වා මේ අපි මොකට හරි අල්ලගෙන ඉන්න ඕන. ඒ කියන්නේ අර ඇලීම. එහෙම නැත්නම් තණ්හාව. එහෙම නැත්නම් අපි යම් කිසි දෙයකට ඇලීලා තියෙනවා නම් ඒකෙන් තමයි අපි දුක් විඳින්නේ කියන එක. ඒ මේ ප්‍රශ්නේ ඔය අර ප්‍රශ්නකට මේ උත්තර දෙන්නේ. ඒක නිසා තමයි අපි දුක් විඳින්නේ. ඒ නිසා අපි හැමතිස්සෙම මේක අල්ලගෙන ඉන්නේ නැතුව අතාරිනවා නම් මේ අපි දුක් විඳින්නේ නැහැ. දැන් මේක අපි ඔය ඉතිසලා ගොඩාක් කතා කරලා තියෙනවා. හැමතිස්සෙම ඔය කියන්නේ මොකද බුදුහාමුදුරුවෝ කිව්වේ අර කියනකොට කිව්වේ තණ්හාව නිසා තමයි මේ ඔක්කොම ඇති වෙන්නේ කියන එක. ඒ තණ්හාව කියන්නේ අල්ලා ගැනීම කියන එක. අර ස්පර්ශය. දැන් මේක තමයි කිව්වේ ඒක අතෑරියොත් මේ ඔක්කොම නැති වෙනවා කියන එක තමයි බුදුහාමුදුරුවෝ කියලා තියෙන්නේ. මේක කියන්නේ මෙයා මේ කතා කරන එකේ තියෙන සබ්ජෙක්ට් එක ඔයගොල්ලෝ දකින්න නැති. අතන තියෙන ජෝසප් ගෝල්ස්ටයින් on the core Buddhist teaching. ඒ කියන්නේ බුදුහාමුදුරුවන්ගේ මූලික කියන්නේ ප්‍රාථමිකවද කියපු අර ඊට ගැඹුරු මේ දේශනාවල් එහෙම නැත්නම් ගැඹුරු කරුණු ටික ගැන තමයි ධර්මතාවයන් ගැන තමයි මේ කතා කරන්නේ. දැන් ඕක තමයි අර අපි කිසුමාට ඉස්සෙල්ලා සුමාරේ අර
මේ ගුණරත්න හාමුදුරුවෝ ගැන කතා කරනකොට එයා කිව්වේ අර සිල්වර් ලයින් එකක් වගේ තියෙනවා. ඒක තමයි චතුරාර්ය සත්‍ය කියලා. ඒ වගේ මෙයත් මේ කියන්නේ ඒකම තමයි මේ එක එක තැන්වල ඒක විස්තර කරනවා. මම මේක එක කෑල්ලක් විතරයි අරන් කතා කරන්නේ. දැන් ඇත්තටම අපි ඕන කෙනෙක් දන්නවා අන්තිමටම කොච්චර කිව්වත් බුද්ධ ධර්මයේ මූලිකම හේතුව මේක තමයි තණ්හා. තණ්හාව තියෙනවනම් බුදුහාමුදුරුවෝ කිව්වා තණ්හාව දිවිසින්න ඉඳ තමයි අපි මේ දුක් විඳින්නේ. ඒ තණ්හාව කියන එක එහෙම නැත්නම් අල්ලාගෙන ඉන්න. එහෙම නැත්නම් අර අවිද්‍යාව නිසා අල්ලාගෙන ඉන්න එක තමයි අපේ දුකට හේතුව. ඒක ගැන තමයි මම මේ කතා කරන්නේ. එයා කිව්වේ ඒක අතාරිනා නම් ඒක ඒක අතාරින එක විතරයි බුදුහාමුදුරුවෝ කියලා දෙන්නේ. ඒක තමයි මේ කියන්නේ කියලා. And this goes right to the heart of the Four Noble Truths, where the Buddha talked about suffering. The cause of it is craving and clinging and grasping. දැක්කද ඒක මේ අන්තිමට යන්නේ heart of the මේ බුද්දිසම් කියලා කිව්වේ අර Four Noble Truths. ඒ කියන්නේ මේ චතුරාර්ය සත්‍ය වල තියෙන්නේ ඒ දුක්ඛ සත්‍ය, සමුදය සත්‍ය සහ නිරෝධ සත්‍ය, මාර්ග සත්‍ය කියලා තියෙන්නේ. ඒකේ ඇත්තටම අන්තිමටම ගියාම ඒක දුක කියන එක මොකද්ද කියන අඳුරගන්න එක තමයි මෙතන තියෙන්නේ කියන එක තමයි මේ කිව්වේ දැන් කියලා. දැන් ඒකේ ඒක තමයි කොම ටීචින් එක. අපි අර මම ඉස්සෙල්ලා කිව්වා වගේ. And the end of it is the letting go of that clinging. And that's really what our practice is about. ඒ කියන්නේ letting go. ඒ කියන්නේ letting go කියලා කියන මෙයා කිව්වේ අර අතාරින එක. අල්ලගෙන ඉන්නේ නැතුව අතාරින එක තමයි මේකේ නියම ධර්මතාවය කියන බුදුහාමුදුරුවෝ කිව්වේ. ඒක අතෑරියොතින් අපේ අර දුක කියන එක නැති වෙනවා. As we settle in a really profound way to the flow of changes, and we can do this in our practice in very subtle ways where we're just feeling all of the energy of the body and the sounds coming and going, thoughts and emotions. And we're really in the flow. Then it becomes so clear that when the mind is relaxed and open, it's just empty phenomena rolling on. It's a very easeful state. And yet when there's desire or grasping or clinging, so that's when we feel some stress. ඒකද මෙයා කිව්වේ අපි දැන් මේ අපි ඔක්කොම වගේ ගොඩක් භාවනා කරන ඕන කෙනෙකුට මේක ඒ මතක ඔටිය පැහැදිලි වෙන එක මෙයා කිව්වේ මේක දැන් අපි ඔය දුක කියන එක මේ වචනයක් දාලා එහෙම නැත්නම් මේක දුක කියන්නේ මෙන්න මේකයි කියලා විස්තර කරන එක නෙමෙයි මෙයා මේ කිව්වේ ඒක එක්ස්පීරියන්ස් කරන්න හැටි. දැන් එයා කිව්වේ අර අපි දැන් එහෙම භාවනාවේ ඉන්නකොට අර ඔක්කොම මේ තියෙන හැම දෙයක්ම ඒ කියන්නේ අපේ ඇඟේ තියෙන තද ගතිය අරම නැති වෙලා සීතල ගතිය ඒ කියන්නේ අපේ තියෙන සැහැල්ලු ගතිය මතුවෙනකොට අපිට තේරෙනවා මේක සැහැල්ලුයි කියලා. ඒ කියන්නේ අපි අර සිටිවිලි ඇවිල්ලා යනවා ඊළඟට අර flow of easiness කියලා මේක කියන්නේ flow of easiness එක අපිට දැනෙනවා. දැන් මේක මේ ප්‍රත්‍යක්ෂයෙන් දකින්න හැටි මේ කියන්නේ. ඒක අපිට දැනෙනවා. ඒ දැනෙනකොට තමයි ඉතින් අපි දන්නේ ඒක තමයි ඕක නැති වෙන්නේ. දැන් ඊළඟට අර කියන්න පටන් ගත්තා ඒක නැති වෙන්නේ මේ අනිකුත් සිටිවිලි හරි අනිකුත් ඒවට අපි ඇලෙන්න ගියා. ඒවත් එක්ක ගියාම තමයි ඕක නැති වෙන්නේ. එහෙම ඇලෙන්නේ නැතුව ඉන්නවනම් අපේ අර යට තියෙන ෆ්ලෝ එක එහෙම නැත්නම් යට තියෙන ස්වභාවය හරි ඊස් එහෙම නැත්නම් කියන්නේ හරි සහැල්ලුයි. හරි ප්‍රසන්නයි. ඒක තමයි මේ තියෙන්නේ කියන එක තමයි මේ කිව්වේ. Some anxiety, some dukkha, some suffering. There's a wonderful image which I haven't talked about in a long. මෙයා කියන දැන් ඒක ඒ වගේ මේ ඒක අතාරින එක කියන්නේ මේ හොඳ උපමාවක් තියෙනවා කියලා කියනවා. ඔන්න ඒක අහගන්න. Time. It was a monkey trap in Sri Lanka. Very clever monkey trap. People would hollow out a coconut and with just a slit in the bottom put in some food that the monkey liked. දැන් මෙයා කිව්වේ මේ අතර මේ හැමතැනම ගිහලා දෙන මෙයා මේ ලංකාවට දීලා තියෙනවා. දැන් මේ කිව්වේ ලංකාවේ තියෙන මේ හොඳ මෙයා කිව්වා මේ හොඳ උපමාවක් තියෙනවා. මෙතන හොඳ උපමාවක් තියෙනවා. ඒක මේක ඒ උපමාවට මෙයා කිව්වේ අර අපේ තියෙන උගුල්ලට වුණානේ ලංකාවේ සමහර කැලෑවේ වැද්දෝ වර්ගයේ සමහර අය වඳුරු අල්ලගන්න අටවන උගුලක් ගැන මේ කියන්නේ. උගුල අටවන්නේ මේ කොකොනට් එක කියන්නේ මේ අපේ පොල් ගෙඩිය අරගෙන පොල් ගෙඩියේ ඇතුලේ ටික අයින් කරලා පොඩි දැන් පොල් ගෙඩිය අපි වතුර බිව්වහම පොඩි කටන්නේ තියෙන්නේ වතුර ඒ කියන්නේ අපි කුරුම්බ ගෙඩියක් කියලා මම පොල් කියලා කිව්වට
මට පේන මක්ලට කුරුප ගෙඩිය වගේ එකක් තාම අර උඩින් අපි කපලා වතුර ටික බිව්වට පස්සේ පොඩි කටන්නේ තියෙන්නේ. ඒ කටත් ඒක එල්ලලා ඒක ඇතුළට දානවලු මොනවා හරි මේ අපි තුමු බනානා. ඒ කියන්නේ කේල් ගෙඩියක් වගේ එකක් ඇතුළට දානවලු. මේ දාලා මේක මේ ලංකාවේ තියෙන එකක් කියලා මම කියන්නේ ශ්‍රී ලංකාවල තියෙන මේකක් තමයි මේක. තියලා එල්ලලා තියනවලු මේ වතුරට මේ උගුලක් විදියට. The monkey would slip its hand in and grasp the food and then couldn't get out because the fist was too large for the opening. එතකොට එයා කිව්වේ දැක්කද ඒ වතුර කරන්නේ ඇවිල්ලා දැන් අර උගුලට දැන් පොඩි කටන්න තියෙන එකෙන් ඇතුළට අත දානවා. අත දාලා ඉවරලා අල්ල ගන්නවලු අඹ මොකක් හරි තියෙන එකක අපි තුමා මේ කේල් ගෙඩියක් කියලා කේල් ගෙඩි කෑල්ලක්. ඒක අල්ලගෙන දැන් මේකෙන් එළියට ගන්නකොට අර අත දැන් අත මේ මිටමවල නිසා අර මේ පොඩි කටෙන් එළියට එන්නේ නැහැ. ඉතින් ඒකෙන්ද මෙයා ඒක දඟලනවලු එකෙන් එළියට ගන්න. ඒක තමයි මේ දැන් විස්තර කරලා කිව්වේ. And really all the monkey had to do was open its hand, slip out and be free. ඇත්ත වශයෙන්ම වඳුරට කරන්න තියෙන්නේ අර අත දිගෑරලා අල්ලන් හිටපු එක අතෑරලා හිමීට අර ස්ලිප් කරලා ගන්න කියලා කියන්නේ අත පොළි මෙහෙම එළියට ගන්න විතරයි. එතකොට යාට නිදහස් වෙන්න පුළුවන්. නමුත් අර කෑදරකමට අර තියෙන ඇලීමට ඒක නිසා මෙයා තාම අත මිටිවරගෙන අත අර කෑම එකත් අරගෙනම එළියට අදින්න හදනවා. එතකොට යාව අහුවෙනවා. ඒ ට්‍රැප් එකට අහුවෙනවා. අර එතකන් ඉතින් කවදා හරි අර ට්‍රැප් එක දාපු මිනිහා ඇවිල්ලා මෙයාව අල්ල ගන්නකම් ඉතින් එයාරක අල්ලගෙන හිටියොත් අල්ලගෙනම හිටිනවා තමයි. ඉතින් ඒක තමයි මේ ඒ වඳුරන් අල්ලන් තියෙන මේ උගුල්ල මේ ශ්‍රී ලංකාවල තියෙනවා කියලා එක තමයි මේ කිව්වේ. ඒකේ හොඳ පාඩමක් තියෙනවා කියන එක තමයි මෙයා මේ කියන්නේ. එයා කිව්වේ all that monkey has to do ඒක වඳුරට කරන්න තියෙන්නේ අර අල්ලගෙන ගත්ත මේ කෙහෙල් ගෙඩිය අතහැර දාලා අතයි මීට පල්ලෙහාට ගත්තනම් උඹ ඉරිලා යනවා. නමුත් අර ආසාව හින්දා අර මේ කෙහෙල් ගෙඩිය කන තියෙන ආසාවෙන් දෙක අල්ලන් ඉන්න. කියන එක තමයි මම කිව්වේ. But it was a very rare monkey that could let go of the banana or the food or whatever it was. ඒක very rare monkey මේ ඒක අතාරින්න කියලා. ඒ කියන්නේ මේ කලාතුරකින් තමයි මේ හරියට ඥානවන්ත වඳුරෙක් තමයි ඒ අල්ලගත්ත එක අතහැරලා මේ ඒකෙන් ගැලවෙන්නේ. So we're kind of like those monkeys. You know, we hold on even when it's causing us suffering, because we haven't at least completely learned, oh, all I have to do is let go, slip out, and enjoy that freedom. So this is a lot of what our practice is about. One again, එයා කිව්වේ ඇත්තටම අපිට කරන්න තියෙන්නේ අර ඒ මේක කියන අර මේ අතෑරලා කියන්නේ අපි කියන්නේ ඇලීමෙන් ඒ කියන්නේ ඒක අල්ලගෙන ආසාව අතෑරී ගමම අපිට සාහනය ලැබෙනවා. කියලා දැන් මෙයා කියනවා මේ ගොඩක් දෙනාට දැන් මේක කිව්වම මිනිස්සුන්ට ගොඩක් දෙනෙකුට මොකක් හරි ප්‍රශ්නයක් අහම මතක් කරගන්න කියනවා මේ අර ශ්‍රී ලංකාවල තියෙන මේ උගුල මතක් කරලා ඒ අත අතෑරින එක මතක් කරගන්න කියන. එතකොට ඒක ඉබේම තමන්ට පුළුවන් කියලා මේක මේ අල්ලගෙන ඉන්න එකෙන් තමයි මේ ප්‍රශ්නේ තියෙන්නේ කියන එක ඔලුවට එනවා. ඒ නිසා අතාරින්න කියලා. එතකොට තමයි මේකේ නිදහස ලැබෙන්නේ කියන එක තමයි මේ කිව්වේ. phrase the Buddha used very often, it comes up very frequently in the Buddhist discourses. He talks about liberation. එයා කිව්වේ දැන් මේකට සමානව එයා කියනවා දැන් බුදුහාමුදුරන්ගේ දැන් ඔය ත්‍රිපිටකයේ තියෙන ගොඩාක් තැන්වල තියෙනවා මේක ගැන කතා කරලා හැමතිස්සෙම කියලා හැමතැනම වගේ. කියලා තමයි මේ කියන්නේ. Liberation through non-clinging. It's a very simple phrase, but it really gets to the ඒ කියන්නේ phrase එකක් තියෙනවා කියලා කිව්වේ liberation through non-clinging. ඒ කියන්නේ ඇලීමෙන් තොර කරනවාම තමන්ට නිදහස ලැබෙනවා කියන එක මේ හැමතැනම කියලා තියෙනවා. ඉතින් මේක හරි බොහොම මෙයා කියන්නේ බොහොම සිම්පල් දෙයක්. මේක හොඳට තේරෙන එකක්. මේ කියන්නේ අපි නිදහස් වෙන්න නම් අල්ලගෙන ඉන්න එපා අතාරින්න. ඇලීමෙන් අයින් වෙන්න. අපේ නිතරම කියන්නේ චන්ද්‍රවර්මත් කියන්නේ චන්ද්‍ර අපි කොහොමද මෙතන අපි මම අර මුලින්ම ඇහුවා මම කිව්වේ ඒක තමයි ඇලීම සහ ගැටීම. ওই දෙක නැති වෙච්ච ගම අපි ඉවරනවා. ඒ කියන්නේ ගැටීම කියලා එකකුත් නැති වෙනවා ඇලීම නැත්නම්. ඇලීමක් නැත්නම් ගැටෙන්නේ නැහැ. එතකොට තමයි අපි නිදහස් වෙන්නේ. මේ නිදහස ගැන තමයි මේ කියන්නේ. බුදුහාමුදුරු කිව්වේ ඔබ තමයි.
දැන් මේක මේ ඔය අර උදාහරණෙත් එක්ක දාලා හොඳට විස්තර කරා. The heart of it and to the heart of what we're practicing. ඒක තමයි මේ අපි ප්‍රැක්ටිස් කරන එකේ හાર્ට් එක කියලා කියන්නේ. ඒ කියන්නේ ඒක තමයි නියම ප්‍රතිඵලය ලබන්න ඕනේ එහෙමයි. ඒ කියන්නේ මේකෙන් නිදහස් වෙන එක කියන්නේ. Yeah. One time I was having a discussion with Bhikkhu Analio, who, you know, is the resident monk at the study center. ඔයගොල්ලෝ අහලත් ඇති මේ බික්කු අනාලියෝ කියලා. ඒ අනාලියෝ කියන හඳුරෝ සෑහෙන ප්‍රසිද්ධ එක්කෙනෙක් මේ මම හිතන්නේ එයා ජර්මන් හරි මොකක් හරි එයා ඇවිල්ලා මේ ලංකාවේ මහාන වෙලා එයාගේ තියෙනවා ගොඩක් මේ විස්තර මේ එයා මේ ට්‍රාන්ස්ලේට් කරලා අරගෙන මේ තියෙනවා මේ ත්‍රිපිටකයේ එක තැන්වල ඒවා. මේ එයා ගැන කිව්වේ එයා දවසක් මෙයාගේ ප්‍රශ්නයක් අහපු එක. And we were just talking about different kinds of practice, and he asked me, you know, what kind of practice do I do? Do I do, you know, Vipassana or Theravada or Tibetan or whatever, you know, many different. දැන් මේ බික්කු අනාලියෝ මගෙන් ඇහුවල මේ ඔයා ප්‍රැක්ටිස් කරන ඔයා කරන මේ දෙක මොකද්ද? ඔයා තේරවාද බුද්ධාගමේ මේකද කරන්නේ? එහෙම නැත්නම් මහායානිකයේද? එහෙම නැත්නම් ටිබෙටියන් එකද? මොකක්ද ඔයාගේ ඇත්තටම මේ භාවනා ක්‍රමය? එහෙම නැත්නම් ඔයා ෆලෝ කරන විදිය මොකද්ද? ඔයාගේ භාවනාව කියලා මෙයාගේ ප්‍රශ්නයක් ඇහුවා. Forms. And I said, I just practice non-clinging because that's the. එයා කිව්වලු නෑ මම ප්‍රැක්ටිස් කරන්නේ මේ non clinging. ඒ කියන්නේ ඇලීම නැති කිරීම ගැන විතරයි මම ප්‍රැක්ටිස් කරන්නේ. නැතුව වෙන මොකුත් මොන මේ සෙන්නාගමේද මහායානද තේරවාදද ටිබෙටියන්ද ඒවා මම දන්නේ නැහැ. මම ප්‍රැක්ටිස් කරන්නේ මේ ඇලීමෙන් ගැලවීම. ඒ කියන්නේ අර අපි දැන් ඔය ගැන කතා කරපුවා මෙයා මේ කතා කරපුවා බුදුහාමුදුරු කියලා තියෙන මූලිකම කරුණ. ඒ කියන්නේ ඇලීමෙන් අයින් වෙන එක. The essence of them all, you know. So instead of getting into fights and arguments. ඒක තමයි කොච්චර මොන අනිත් එක ආගම් අරගෙන තිබුණාට ඒවා ඔක්කොගෙම නැතත් ඒවා අයින් වුණාට පස්සේ ඇත්තටම කරන්න තියෙන්නේ මේ ඇලීමෙන් අයින් වෙන්න. ඒක තමයි මම කරන්නේ මගේ ප්‍රැක්ටිස් එක තමයි කියලා තමයි මම කිව්වේ. මෙයාගේ හරි හොඳ සමහර තැන් තියෙනවා බොහොම හොඳට මේ ඒක ගැන විස්තර කරන අපි ඒක තව ටිකක් පස්සේ යමු. දැන් අපි පොඩ්ඩක් මෙතන නවත්තලා කතා කරමු. දැන් මේ කීප ටික ගැන. ඔය ඇත්තටම ඕක හොඳම උදාහරණයක් ඔය මේ ධර්මයේ තියෙන මේ concept එක මේව කරන්න ඕක මං අහලා තියෙන ඕක කේරළේ වෙන වැඩක් කියලා ඉන්දියාවේ. මේ ඒ කියන්නේ කුරුම්බා ගෙඩියේ අර ලොඳ ටික මේ ගලවනවා. ගලවලා ඒක ඇතුළෙම තියෙනවා. ඊට පස්සේ අර ඔය වඳුරු වෙවිල්ලා ඕක අල්ලන් යනකම් මේ අත දාගෙන ඉන්නවා අරක ගන්න විදිහක් නැතු. ඉතින් හොඳම උදාහරණයක් හොඳම උපමාවක්. ඒකද අර මෙයාත් කියන්නේ එයාගේ එක්ස්පීරියන්ස් එකෙන් තමයි මේ එයා ඔය අතහැර දානවා කියන එක අර එයා කිව්වේ අර භාවනා කරන වෙලාවෙදිත් එයාගෙන් ඇහුවා මොන භාවනාවද කරන්න කියලා. මම කරන්නේ මේ කොහොම ඇලිලා තියෙන ඒවා අයින් කරන එක තමයි. ඉතින් මෙයාගේ අර හොඳ මෙඩිටේෂන් මේ ගයිඩඩ් මෙඩිටේෂන් එකක් තියෙනවා ටිකක් හුඟක් වෙලාට දැන් අර අපි කරන විදිහටම තමයි මෙයත් කරන්නේ ඇත්තටම. මම හිතන්නේ ගොඩක් මෙයාගේ ඒවා වෙන්නේ මටත් ඉන්ෆ්ලුවන්ස් වෙන්නේ නැති මේක ලේසි මේ විදිහට තමයි කියන්න පුළුවන් කියලා. ඒකට ගොඩක් වෙලාවට අර නිහඬ නිසසල ස්වභාවය බලාගෙන ඒ තුලින් මේ අර වෙනස් වෙන ස්වභාවය අඳුන ගන්නකොට ඒකට ඇලෙන්නේ නැතුව ඉන්නවා කියන එක තමයි කරන්නේ. ඒක තමයි අපි අතින් කරන්නේ. ඒක තමයි ඉතින් බේස් එක නේද? ඔය. ඒ කියන්නේ මේ ඇලීම සහ ගැටීමෙන් අයින් වෙන එක. ඇලීමෙන් අයින් වෙන එක නේ. ඔව්. මේ හොඳ උපමාවක් මේ කොහෙද ලංකාවේද කේරළේද කොහෙද වුණත් මම හිතන්නේ ඒක හොඳ උපමාවක්. මේ අරගෙන තියෙන්නේ මේ වඳුරට විතරක් නෙමෙයි අපි හැමෝටමනේ. හරියට හොඳයි. What about the unconditioned? That which is not changing. Are there practices, maybe this might be taking us too far afield, but are there practices that allow one to bring the unconditioned into the foreground, or what might that mean? If you could just say a little bit more about
the unconditioned in relationship to this emphasis on dependent arising and its conditionality. Yeah. දැන් එතන ඔය එයා කිව්වේ අර ඉස්සෙල්ලා කතා වුණේත් ඔය unconditional කියලා කියන මෙයා කියන්නේ මේ කතා කරන්නේ අපි නිබ්බාණය. එහෙම නැත්නම් අපි අර ශුන්්‍යතාවය කියන එක ඒ ස්වභාවය ඉස්සරහට ගේන්න පුළුවන් ක්‍රමය මොකක්ද කියලා තමයි මෙයා අහන්නේ. ඒ අර ඒ question එක අහන්නේ. එතකොට මෙයා මේ උත්තර දෙන එක දෙනවා. ලස්සන ක්‍රමයල් ඒ කියන්නේ අපේ තියෙන ඔය impermanence ගතිය ඔක්කොම තියෙනවා. නමුත් දැන් අපි දන්නවා දැන් unconditional state එක කියන අර මතකනේ අපි ගිය පාර කතා කරනකොට අර මේ ගුණරත්න හඳුනගෙන කිව්වේ කෙලින්ම නිබ්බාණය වෙනස් වෙන්නේ නැහැ. දැන් මෙයා අහන්නේ ඒ ප්‍රශ්නේ තමයි මේ unconditional මේක තියෙනකොට එතන ඒ කියන්නේ වෙනස් වෙන්නේ නැති තැන ගැන කොහොමද ඒක අපි කොහොමද එළියට ගන්නෙ? අපි ඒකේ ජීවත් වෙන්නේ කොහොමද කියන වගේ ප්‍රශ්නයක් තමයි මෙයා අහන්නේ මේ ජෝසප්ගේ. දැන් බලන්න මෙයාගේ ජෝසප්ගේ explanation එක කොච්චර ගැඹුරුද කියන එක. That's getting to the heart of the matter. It's interesting. The Buddha talked about, and it's quite a remarkable statement. I can only paraphrase this, but he says his teaching is not for the purpose of morality. It's not for the purpose of concentration. It's not for the purpose of insight. So all the things that we think we're practicing for, he's saying we're not actually practicing for them. Those දැන් මෙතන කිව්ව හොඳ කතාව දැන් අපි දන්නවනේ ඔය දැන් ගොඩක් වෙලාවට මම දන්නවා මේ කියන්නේ මේ පැත්තේ එහෙම වෙස්ටර්න් කන්ට්‍රීස් වල කතා කරනකොට කියනවා මේකල ඒගොල්ලෝ තඳුනගෙන දින මේ පොයින්ට් එක ඒකල දැන් කියන්නේ මේ secular mindfulness කියලා. ඒ කියන්නේ secular mindfulness කියන එකෙන් කිව්වේ අපි මේක ප්‍රැක්ටිස් කරන්නේ අපේ හිත කාම් කරගන්න, අපේ ડિප්‍රෙෂන් අඩු කරගන්න, අපේ තියෙන anxiety නැති කරගන්න ආරෝමේව කියලා කිව්වට මේ බුදුහාමුදුරු මෙයා මේ කිව්වේ බුදුහාමුදුරු කියලා තියෙන්නේ ඒවට නෙමෙයි මේක ප්‍රැක්ටිස් කරන්න ඕනේ. ඒ වගේ දේවල් වලට නෙමෙයි මේක ප්‍රැක්ටිස් කරන්න ඕනේ. බුදුහාමුදුරු මේ කියන්නේ බුදුහාමුදුරු කිව්වේ දැන් ඒ සමහර අයට කතා වෙනවා නෑ මේක මේ විදර්ශනාව හරියට දැක ගන්න කරන්න ඕනේ කියලා. එහෙම එකක් නෙමෙයි මෙතන බුදුහාමුදුරු කියලා දෙන්නේ. ඊට වඩා ඉතා ගැඹුරු heart එකේ දෙකනේ හරිය නියම ධර්මතාවය තමයි මේ අර unconditional state එක හොයාගන්න. එහෙම නැත්නම් අර නිවන ඒ කියන්නේ නිවන එහෙම ශුන්‍යතාවය. ඒ දැනගන්න එක තමයි මෙතන තියෙන ප්‍රශ්නේ. අර තියෙන ප්‍රැක්ටිස් ටික නෙවෙයි මෙතන ප්‍රධාන. ප්‍රධානත්වයේ තියෙන්නේ නිවන් දැකීම. ඒක තමයි හරි මේ උත්තරේ මෙතනට. ඒකයි බුදුහාමුදුරු කියලා දෙන්නේ මේ නිවන් දකින එක. ඔයගොල්ලෝ අහලා තියෙන ගොඩක්ට බුදුහාමුදුරු කියනකොට මේ මම කියන්නේ නිවන් දකින එක විතරයි. දැන් සමහර අය හදනව නෑ බුදුහාමුදුරු මේක කිව්වින්ද මේක නිසා විශ්වය මෙහෙමයි වෙන්නේ. ඒ නිසා මෙහෙම වැඩ කරාම හරියනවා. එහෙම එකක් නෑ බුදුහාමුදුරු. බුදුහාමුදුරු කියන්නේ විශ්වයද මොකද්ද ඒ ඔක්කොම විස්තර කරා තමයි. නමුත් විස්තර කරාට ඒවෙන් අයින් වෙන්න. ඒවෙන් අයින් වෙන ක්‍රමය තමයි අපි කිව්වේ. ඒක තමයි මේ ගොඩක් මේ පැහැදිලි කරලා කිව්වේ මේ ඔය එක ඒවා තිබුණාට ඒ ඉන්සයිට් එක හොයන්න යනවා. ඒව නෙමෙයි මේක ඇත්තටම තියෙන්නේ මේ අතාරින එක. නිවන ලබා ගන්න එක කියන එක තමයි කියන්නේ. දැන් බලමු ඊටු ටික කොහොමද කියන්නේ. That's the mechanism we're practicing for what he called the sure heart's release, which is the experience or comes out of the experience of the condition, which in Buddhism is called nibbana or nirvana. දැන් දැන් අර ඔය ඔක්කොම ප්‍රැක්ටිසස් අර හිත මේ කියන්නේ පිරිසිදු තියා ගන්නවා. එහෙම නැත්නම් අපි කිව්වොත් එළඹගත් සිහියෙන් ඉන්නවා කියලා කියන ඒවා ඒක තමයි මෙකනිසම් එක. ඒක තමයි ක්‍රියාවලිය කරන යාන්ත්‍රණය. නමුත් ඇත්තටම අවශ්‍ය ප්‍රතිඵලය නිබ්බාන. එහෙම නැත්නම් නිවන. ඒක තමයි මේ කිව්වේ. ඒ නිවන තමයි අපේ පරමාර්ථයේ තියෙන්නේ නිවන ලබා ගැනීම. නැතුව එක ඒවා කරලා ඒකේ තියෙන ප්‍රතිඵල ගන්න එක නෙවෙයි. ඒවා අත්විඳින එක නෙවෙයි. අපි අන්තිමට අපේ මේ ක්‍රියාවලින් අපිට ගන්න ඕනේ ඒ නිවන කියන එක තමයි දකින්න ඕනේ කියන තමයි මම කිව්වේ. And different Buddhist traditions will have different interpretations of that. William and I, we had a previous session like this about reflections on Nibbana.
So the whole path of insight that we're on, and the practices of morality, and generosity and loving kindness and insight. It's the insight vipassana practices which culminate in the experience of the unconditioned. මෙයා මෙතන මේ කිව්වේ අර සතර බ්‍රහ්ම විහාර ගැන ඔය ඉංග්‍රීසි වලින් එයා කිව්වේ අර මේ මෙත්තා මුදිතා කරුණා උපේක්ඛා කියන එක තමයි ඉංග්‍රීසි වල ට්‍රාන්ස්ලේට් කරලා එයා කිව්වේ. දැන් ඒක මෙයා කියන්නේ ඒ ඔක්කොගෙම කෙරෙන්නේ අන්තිමට කෙරෙන්න ඕනේ අපේ අන්කන්ඩිෂනල් ස්වභාවය. නැත්නම් අර අපි ඔය කියන නිබ්බාන නිවන කියන එක දකින්න එක තමයි කල්මිනේට් වෙලා තියෙන්නේ. ඒක දකින්න එක තමයි කියන එක තමයි මෙයා කිව්වේ. Which is that which goes beyond or transcends this conditioned process of changing phenomena, right? And it has the power, these moments of experiencing the unconditioned have the power to uproot in stages the various defilements in the mind which keep us bound to the conditioned. ඒ ඔක්කොගෙම කෙරෙන්නේ අන්තිමට ඔය අපේ අර එක්ස්පීරියන්ස් එකක් ගන්න එක මේ ඒ කන්ඩිෂන් වලින් නැති තැන. දැන් මෙයා මේ කීප හොඳ කල්පනා කරනවා. මේක තමයි මම ඔය හැමතිස්සෙම කියන්නේ අර අපි කියන්නේ අර මමත්වේ නැති තැන දැක්කට පස්සේ අර ඩිෆයිල්මන්ට් කියන දැන් මෙයා ඩිෆයිල්මන්ට් කියන්නේ අපේ කෙලස් තියෙන ඒවා ටික නැති වෙලා යන කරගන්න ලේසි. ඒක තමයි මේ කියන්නේ මෙයා. ඒ කියන්නේ ඉස්සෙල්ලා අපි තරක දකින්න ඕනේ. ඒක දැක ගන්න ඕනේ. දැක ගන්න ඕනේ මේ අතහැරලා දැම්මට පස්සේ ඉතුරු අර අන්කන්ඩිෂනල් ස්ටේටස් එක. එහෙම නැත්නම් අර අපි දන්න අපි නිර්වාණය කියන එක නැත්නම් ශූන්‍යතාවය කියන එක දකිනට පස්සේ ඊට පස්සේ අර තියෙන අර ඩිෆයිල්මන්ට්ස් ටික නැති වෙන එක අපි දකිනවා. කියන එක තමයි මෙයා මේ කියන්නේ. And so at different stages it uproots the view of self, it uproots desire and aversion. හොඳ වචනයක් කියලා දැක්කම අප්රූට් කියලා කියනවා. අප්රූට් කියන එකේ තේරුම අර දැන් අපි දන්නවා ගස් ඔක්කොම ගහ ගලවනකොට අපි අප්රූට් කරනවා කියලා කියන්නේ ගහ සම්පූර්ණයෙන්ම ගලවනවා. ඒ කියන්නේ ආයි පැලවෙන්න ඉඩක් තියන්නේ නැහැ. ගහ මගහරි අපි තුමු සමහර අය ගහේ යටිම කපලා දැම්මත් ඒත් අර ගහේ මුල තියෙන හින්දා ආපහු මතුවෙන්න පුළුවන්. ඒ වගේ අපි කෙලස් සම්පූර්ණයෙන්ම අයින් කරනවා. ඒ කියන්නේ අප්රූට් කරනවා. ඒ සම්පූර්ණයෙන්ම අයින් කරලා දාන එක දැන් අපිට කරන්න පුළුවන්. මොකද දැන් ඔය කියන ස්වභාවය දැකපු කෙනාට එතනින් එහාට කරන්න පුළුවන් කියන එක තමයි මේ විස්තර කරන්නේ. And finally uprooting all ignorance. So it is very much, it is the culmination of the path. Yeah, this could be a many-hour talk. දැන් ඒක ඕක තමයි මේ ඇත්තටම මෙතන තියෙන ඉතාම මූලික පණිවිඩය බුදුහාමුදුරුවෝ දෙන මූලික පණිවිඩය ඕක තමයි. ඒ කියන්නේ අපි අර අතහැරීමෙන් කරන ලද ඒ පුරුද්දේ මත අපිට මතුවෙනවා අර මමත්වේ නැති තැන. මේගොල්ලෝ කියන්නේ non self කියලා. එහෙම නැත්නම් මේගොල්ලෝ කියන්නේ ඔය මේ ශුන්‍යතාවය කියන එකට කියන නැත්නම් non unconditional. කියන්නේ කන්ඩිෂන් වෙනස් වෙන ස්වභාවයක් නැති තැන. එතන දැක්කට පස්සේ ඉතුරු ටික අර ඉබේ සිද්ධ වෙනවා කියන එක තමයි අර මම ඔය දැන් කියන්නේ. මේ තව ටිකක් විස්තර ගොඩාක් තියෙනවා. මම මේක ගැන විස්තර කරලා තියෙනවා වෙන තැනක. මේ ඒකේ තව ටිකක් බලන්න කියලා කියන්නේ මම මෙතනින් නවත්තන්න බෝල කියන්නේ ඒ අර මොන ප්‍රැක්ටිස් එකෙන් ආවත් මේ එන්ඩෝනේ අතන අර අන්කන්ඩිෂන්. ඒ කියන්නේ හිත අර කන්ඩිෂන්ස් වලින් නිදහස් කිරීමේ තැනට එන එක තමයි එන්න ඕනේ. ඉතින් ඇත්තටමයි මම දකින්නේ ඔය ගොඩක් කට්ටිය ඕක අර කෙලවර මොකල්ද කියලා දන්නේ නැතුව ඔය අතරමඟ නවතින එක තමයි වෙන්නේ. මේ එක්කෝ හිත සංසුන් කිරීමෙන් එකකින් සතුටක් ලැබෙනවා తాවකාලිකව. ඒවා ඔක්කොම ඔය මේ අතුරු ප්‍රතිඵල විතරයි ඔය භාවනා. නමුත් බෞද්ධ විදිහට ඒ ධර්මයට අනුගතව නිවන සාක්ෂාත් කරගන්න ඕන නම් මේ වෙන්න ඕනේ ඒක පාවිච්චි කරන්න ඕනේ අර හිත අන්කන්ඩිෂන් වෙන එකට. ඒ කියන්නේ දේවල් වලට ඇලීම ගැටීම නැති වෙන තැනට ගේන්න ඕනේ කියන එක.
හරි හරි. බොහොම හොඳයි. අපි දැන් මේ අපේ අලුත් මේ සමාජිකව පොඩ්ඩක් අඳුරලා දෙමු. මේ ඔය සුනෙත් කියලා කියන මම ඔයාගෙන ඉස්සර කිව්වා මේ කට්ටියට මම මීට ඉස්සෙල්ලා ඔයා ජොයින් වෙයි කියලා කියලා මේ බුද්ධාසර සයිලන්ට් සර්මන් කියන එක ඒක දැකපු වෙලා ඉඳලා මම ඒ කට්ටෝලගේ මොකද මට පැදුන එක සෑහෙන්න. පොකේ ටික හෙලෝ එහෙනව නේද? ඔව් එනවා කියන්න මේ අහගෙන ඉන්නවා. මේ පහුගිය ටිකේ තනිකර මට මොකද කොහටද දන්නේ වැදුනා සෑහෙන්න එක. බැලුවා පහුගිය ටිකේ මයින්ඩ්සෙට් එකේ සෑහෙන කන්ට්‍රාස්ට් එකක් වුණා එකපාරට. ඒ කියන්නේ අර අපි ඇඩ්වර්ටයිස්මන්ට් දකින්නේ මේ මූණ දෙකට බෙදලා එක පැත්තක් අර සෑඩ් මූඩ් එකයි අනිත් පැත්තේ හරි මේ හැපි මූඩ් එකයි තියෙනවා වගේ ඒ වගේ මේ මයින්ඩ්සෙට් එකේ කන්ට්‍රාස්ට් එකක් වුණා. ආයෙත් ඒ කියන්නේ අර ප්‍රසන්ට් මොමන්ට් කියන එකෙන් එහාට මෙහාට මූව් වෙනකොට තමයි ඇත්තටම ඉෂුව එක වෙන්නේ කියලා මේ අර කියන්නේ මම හිතනවා නෙමෙයි ඒක අර හිතටම මේ හිතටම ඒක හේතු ගියා. ඔව් හිතටම හේතු ගියා සහ මේ අර අපි ඒක අර හිතලා කරනවට වැඩිය ඒ කියන්නේ හිතටම තේරෙනකොට එයා ඒක ඇඩ්ජස්ට් කරගන්නවා. මේ සෑහෙන අර ඒ කන්ට්‍රාස්ට් එකෙන් පස්සේ අර අනිත් පැත්තට යන්න ආස නැහැ. ඒ කියන්නේ අර පුද්ගල මනස හරි අමාරුයි. මේ අතීතයට සහ අනාගතයට ඒකට යනකොට ඉක්මනට ඔටෝ ඒ කියන්නේ දැන් අර මේ පැත්තට මූව් වෙන්න බලනවා. මේ ඒ කියන්නේ මම ඒක ඔබ්සර්ව් කරනවා දැන් ඒ කියන්නේ අර හිතලා ගන්නව නෙමෙයි ඔටෝ මේ චුට්ටක් අර අපහසුතාවය එනකොට ඔටෝ හිත මේ පැත්තට එනවා. ඔය ඒ කියන්නේ ඒ වගේ දෙයක් මේ දවස්වල මම එක්ස්පීරියන්ස් කරනවා. හැබිට් එකක් වගේ නේ. ඔව්. දැන් අර මම ඔයාත් එක්ක කතා කරන වෙලාවේදී අර මම කිව්වනේ අර ඔයාගේ ඔය භාවනා කරන වෙලාවට අර ඔය නිහඬ තැනට එතන පොඩ්ඩක් වෙලා වැඩිපුර බලාගෙන ඉන්න කියන එක. ඒ එක්සර්සයිස් කෙරුවාද මට හිතුනේ. ඔව් ඒක කරා. මේ ඊට පස්සේ වෙනසක් සිදු වුණාද? ඔව් මට හිතෙනවා ඒකේ බලපෑමක් තියෙනවා කියලා. මොකද ඒකේ මට චුට්ටක් අර පොඩි ඇහැක් ඇරුණා වගේ කියලා මට තේරුණා ඒ කරපු කතාවේදී. හොඳයි. මොකද මට ඒක තේරුණා මම දැන් අර ඔයා ඊට පස්සේ ඊමේල් එකක් කරලා තිබුණානේ මේ අර මේ අපි මේ ෆික්ෂනල් කැරක්ටර් එකක් එක්ක ඉන්නේ කියලා. දැන් ඒක තේරෙනවා කියන එක තීරණා කියන්නේ එක අතකට ඉතින් අර ඔය කියන ස්වභාවයේ යන හොඳ අවබෝධයක් ආවා ඉවරට හොඳ ප්‍රත්‍යක්ෂයක් ආවා කියන එක තමයි. ඒක තමයි මම ඔයාලට ඉන්වයිට් කරෙත් මෙතෙන්ට. මොකද මට තේරුණා මේ හොඳ එකතු කිරීමක් කරන්න පුළුවන් කියලා මෙතන ඉන්න අයටයි. මොකද මෙතන ගොඩක් වෙලාවට මේක අහන අයට. මොකද මෙතන ඉන්න අය ගොඩක් ඔය එක්ස්පීරියන්ස් වලට ගිහිල්ලා ටිකක් යම් තරමකින් ඇවිල්ලා තියෙන අය. ඉතින් මේක හොඳයි මේ බෙදා ගන්න. මොකද මම දැන් මේ දවස්වල කරගෙන යන්නේ ලෝභපචලිත අර මාර්ගඵලලාභී කියන එකට. දැන් ඒකට ගොඩක් බාධකයක් තියෙන මිනිස්සුන්ට අර හොඳට එක්ස්පීරියන්ස් එකෙන් දැන් මම කිව්වයි කියලා තව එක්කෙනෙක් කිව්වයි කියලා මදි මේක. ඉතින් ඒකෙන්ද මම මේ තව ටිකක් ඔය එක එක්කෙනාගේ එක්ස්පීරියන්ස් කියන්නේ මේ ජෝසප් ගෝල්ස්ටයින් කියන්නේත් ඒ වගේ කෙනෙක්. ඉතින් ඒකයි මම ඔයාලට මේක ගෙනාවේ. මේ හොඳයි වගේ එකතු කිරීම. හරි.